මේක තමයි 2022 රිලීස් වුණ සැන්ටාගේ සුපිරිම ෆිල්ම් එක. අපි මේක අද අරන් ආවේ පොඩි ට්‍රේලර් එකක් විදියට. ඔයාලගේ සහයෝගයත් ඉතින් අපිට ඕනේ. මේකේ ෆුල් මූවි එක ළඟදිම ඔයාලට අරන් එන්නම්. එහෙනම් ඉතින් නත්තල් කාලේ වගේම මේ ෆිල්ම් එක සුපිරිම ෆිල්ම් එකක් විදියට ඔයාලටත් දැන් බලන්න පුළුවන්. වැඩි විස්තර නැතුව අපි එහෙනම් කතාවට යමු. ඔන්න ඉතින් පටන් ගන්නෙම සැන්ටා බාර් එකේ ඉන්න එකක් තමයි පේන්නේ. බියර් වල රස එපා වෙලා වගේ පාටක් තමයි මූණේ නම් පේන්නේ. ඉතින් සැන්ටාගේ පින්තූර බාර් එකේ අලවලා තියෙන හින්දා සැන්ටා ඒක දැකලා හිනා වෙනවා අමුතුවෙන් වගේ. ඒක ඉතින් සැන්ටාට ඉතින් පුදුමයක් නෙමෙයි ඉතින්. ඉතින් එයාගේ ළඟටම ආවා තවත් සැන්ටා කෙනෙක්. ඒ සැන්ටාගෙන් අහනවා කොහොමද මේ දවස්වල විස්තර කියලා. අද ඔයාගේ ජොබ් එක හොඳට කරා කියලා ඔයා හිතනවද කියලා ඉතින් අනිත් සැන්ටාගෙන් අහනවා. ඉතින් මේ සැන්ටා ඉතින් පිළිතුරක් විදියට දෙනවා නෑ නෑ තව වැඩ තියෙනවා. අන්තිම වැඩ ටිකත් කරලම තමයි ඉවර වෙන්න ඕනේ. බැරි දොරකින් සැන්ටා උඩ තට්ටුවට යනවා දැකපු ලේඩි මෙයා කොහෙද යන්නේ කියලා බලන්න උඩ තට්ටුවට යනවා. ඊට පස්සේ ඉතින් මාර පුදුම දෙයක් තමයි වෙන්නේ. ඒ ලේඩි පුදුම දෙයක් දැකලා වගේ බලාගෙන ඉන්නවා අහස දිහා. මෙන්න සැන්ටා පෙනුමත් එක්ක අහසෙන් එනවා. ඉතින් ඒක දැකපු ලේඩිට පුදුමයෙන් පත් වෙලා බලාගෙන හිටපු ලේඩි දැන් මොකද්ද කරන්නේ කියලා බලාගෙන ඉන්නවා. ඉතින් ඔය ඌවකුත් සැන්ටට අදාළ වුණේ නෑ. අන්තිමට ඉතින් සැන්ටගේ බියර් ටික අර ලේඩිගේ ඔළුවේ හලා ගන්න එක තමයි අන්තිමට සිද්ධ වුණේ. මේකේ ෆුල් මූවි එක අපි ළඟදිම අරන් එන්නම්. මේ ට්‍රේලර් එකක් විදිහට තමයි අපි මේක දැම්මේ. අඩුපාඩු එහෙම ඇති. මොනවා හරි තියෙනවා නම් අපිටත් කියන්න අපි හදාගන්න. ඉතින් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් බටන් එක ඔබන්නත් අමතක කරන්න එපා යාළුවනේ. ගිහින් එන්නම්.